මේ වීඩියෝ එකේ අපි කතා කරන්නේ මියුසියම් ඔෆ් ෆයින් ආර්ට්ස් ගැන. අපි අර කලින් පැසේජ් එක ඩිස්කස් කරා. ඒකේ තියෙන ප්‍රශ්න ටික තමයි දැන් අපි සාකච්ඡා කරන්න යන්නේ. The value attached to original works of art. Original artwork වලට මොන හරි යාබද්ද වෙලා තියෙන අගය කියන එක. මේක මොකද්ද මේ කියන්නේ? People go to art museums because they accept the value of seeing an original work of art. මිනිස්සු මේ වගේ ආර්ට් මියුසියම් එකට නැත්නම් කෞතුකාගාරයකට යන්නේ ඒවයි ඔරිජිනල් චිත්‍ර බලලා ඒවට තියෙන එයාලා හදාගත්ත අගය හින්දා කියලා තමයි කියන්නේ, වටිනාකම හින්දා. But they do not go to museums to read original manuscripts of novels, perhaps because the availability of novels has depended on මෙතන මේති. However, if Mona Lisa was a famous novel, people would bother to go to a museum to read writer's actual manuscript rather than a painting reproduction. This might be explained by the fact that novels has evolved precisely because of technological developments. මේ තමයි පළවෙනි. That made it possible to print out huge number of text. එතකොට text තුරු ටිකේ අපි අහන්නේ dependent on mass production. Huge number of text කියන එක mass production එකට සමානයි නේ. Mass production B and also with novels the most important thing මොකක්ද අහනවා වැදගත් novel එකක් ගත්තම ඒකේ තියෙන මේ තියෙන reader attends mainly to the meaning of the words. තේරුම තමයි ප්‍රධාන කියන එක කියලා කියනවනේ කෙලින්ම. තේරුම කියන්නේ underlying meaning කියන එක, idea කියන එක, යට තියෙන අදහස කියන එක. මෙන්න මේක තමයි පොඩ්ඩක් අමාරුනේ. මේක මේ බේසික් ටෙක්නොලොජි කියලා මෙතන තියෙන හින්දා ඒක අපිට තෝරන්න හිතෙනවා. නමුත් ඒ ටෙක්නොලොජි එක හින්දා මාස් ප්‍රොඩක්ෂන් නැති වුණා, ලොකු ප්‍රමාණයක් ගැහුවා. ඒක හින්දා තමයි ලොකු ප්‍රමාණය හින්දා තමයි මිනිස්සු අතර තියෙන්නේ. මේක අහන්නේ perhaps because the availability තියෙන ප්‍රමාණය has depended on basic technology කියන එක හෙන සිලෙක්ට් කරන්න හිතෙනවා. වෙනවට ඉතින් බේසික් ටෙක්නොලොජි කියන එක තමයි එකම ප්‍රශ්නේ තියෙන්නේ. මෙන්න මෙතන මේ බේසික් කියලා වචනකුත් තියෙනවා. බේසික් කියන්නේ සුළු කියන එක නේ, අපිට කියන්න බෑනේ. අවේලබිලිටි එක වැඩි වෙන්නේ තියෙන ප්‍රමාණය. කියන්නේ කඩේක බඩුව තියෙන්නේ ටෙක්නොලොජි එක තමයි යට තියෙන්නේ. නමුත් ටෙක්නොලොජි එක යූස් කරලා මාස් ප්‍රොඩක්ෂන් කරන හින්දා තමයි ඒක ඕනම තැනකින් ගන්න පුළුවන් වගේ එකක් වෙන්නේ කියන හින්දා තමයි මේක. ඒක හරිම ට්‍රිකි. මොකද මේ ටෙක්නොලොජි එක ඉතින් අපිට කරන්න එන්නේ මේ බේසික් කතන්දරේ අපි ලොජිකලි හිතලා අයින් කරගන්න ඕනේ කියන එක තමයි මට කියන්න හිතෙන්නේ. However, in historical times, කොහොමවත් අතීතයේ artists such as Leonardo were happy to instruct to produce copies. Instruct කවුද? අපි ඉගෙන ගත්තනේ පැසේජ් එකේ මේ ලොකු කලාකාරයෝ ඒ කට්ටිය work piece එකක් හදලා ඒක workshop එකේ කට්ටියට දෙනවා කියලා. workshop වලට දුන්නම එතන ආව නේද අපිට අලුත් වචනයක්. ගෝලයෝ මේ තියෙන content to assign reproduction of their content. reproduction copy කරන්න of their content to the workshop apprentices. මෙතනින් කාටද බාර දුන්නේ? apprentices කියන්නේ assistant කියන එකනේ ගෝලයෝ. ඒකට උත්තරේ L. 27ට එන්නේ dependent on mass production. B 28ට එන්නේ underlying idea H. හරි. ඊට පස්සේ copies of their works. These days, new methods of reproductions allow excellent replicate of surface relief features as well as color and then අද කාලේ තියෙන තාක්ෂණයත් එක්ක මේ reproduction මොකක්ද මේ තාක්ෂණයට කියන්නේ? අපි අලුත් වචනයක් ඉගෙන ගත්තා. reprographic techniques නේ. ඒක වචනේ තමයි reprographic techniques allows production of high quality prints made exactly to original scale. original scale කියන වචනේ තියෙනවා. faithful color values කියන්නේ true color values and even duplication of surface relief of the painting. දැන් අතන කියනවානේ surface relief එක ගැන කල්පනා කරනවා, color එක ගැන කතා කරනවා, අනිත් එක තමයි scale එකනේ. scale එකට තව නම size. It is regrettable, ඒක හරිම දුක්ඛිතයිලු, that museums still promote superiority of original works of art since this may not be the interest of the. It's regrettable, මේක දුකයිලු. public the sure the public කියලා කලාකාරයා ඒක ඇඳපු කෙනා මේක මේ විදියට බලන්න කියලා කියන්නේ නැහැ. එතකොට මට හිතෙන්නේ ආටිස්ට් වෙන්න ඕනේ. මොකද මේක මේ පබ්ලික් එක කොහොමදත් පිළිගන්නේ මේ දැන්ට යන ට්‍රෙන්ඩ් එක. නමුත් ආටිස්ට්ගේ ඔළුවේ මේ ඒ කාලේ එහෙම එකක් තිබුණේ නැහැ නේ. මේක මේ
මියුසියම් එකක දාලා මේකට මෙච්චර මේ තැනක් දීලා මේක මේ සුපිරි දෙයක් කියලා ඒ ආටිස්ට්ලාගේ ඔළුවේ තිබ්බේ මේක මේ නිකන් මේ එන්ජොයි කරන්න නිකන් බලන්න කියලා නේ මෙති despite the implication recognition that spread of good production can be cultural valuable, museums continue to promote special status of original work. Unfortunately, this seems to place a severe limitation on the kind of experience offered to the visitor. විසිටර්ගේ එක්ස්පීරියන්ස් එක ලිමිට් කරනවාලු. ඒක තමයි ඉතින් ඒකේ අදහස. මේ ආටිස් මේක තැනක කියලා තිබ්බා එයා කියලා තිබ්බා නිකන් ජස්ට් මේ අර උඩින් බලලා එන්ජොයි කරන්න කියලා. ඔය ඉතින් සුපර්ෆිෂලි කියන එක තමයි වචනේ. ඒක හොයාගන්න ඕන. කියන්නේ ඒ කියන්නේ අපිට මේක මෙහෙම නිකන් බලන්න කියන එක තමයි කියන්නේ. Choose the correct letter A, B, C or D. Write the correct letter in boxes 32 to 35 on your answer sheet. මේකේ උත්තරේ තෝරගන්න. Write a mentions London's National Gallery to illustrate. මොකද්ද මේ London's National Gallery එකෙන් ගැන? ඒක ලොකු අර collection එකක් තියෙන treasure house එකක්නේ. big collection එකක් තියෙනවා කියලා තමයි අපිට මත බලමු අපිට නිකන් මතකෙන් උත්තරේ දාන්න පුළුවන් undesirable cost to a nation for maintaining එහෙම එකක් අපිට කොහෙදවත් මේ රජයට මේකක් තියෙනවා කියලා අපිට අදහසක් ආවේ නැහැ. The conflict that may arise in society between financial and artistic values. society එකේ එහෙම ප්‍රශ්නයක් තියෙනවා කියලා අපිට සමාජීය ප්‍රශ්නයක් ගැනත් අපිට මොනවද එහෙම එකක් ආවේ නැහැ. conflict that may arise in social එහෙම එකක් අපිට කොහෙවත් තේරුන්නේ නැහැ. Negative effect of a museum can have on visitors' opinions of themselves. Negative effect a museum can have on visitors' opinions of themselves. ඒක පොඩ්ඩක් අපි තියාගමු. The need to put individual well-being above large-scale artistic scheme. Make a write the correct letter. Need to put in your answer sheet. මේ ලන්ඩන් කියන කෑල්ල මෙතන පෙන්වන්නේ මොකද කියලා තමයි අපි මේව කරන්නේ. එතකොට අපි මේකේ පැසේජ් එකේ ඉතින් in addition to major collections like that of London's National is housed in numerous rooms with a dozens of work. Anyone is likely any of which මෙතින් මෙන්න මේක තමයි උත්තරේ. Any of which is likely to be worth more than all the average visitors possess. In society that judges the personal status of an individual so much by their material worth, therefore it is difficult not to be impressed by one's relative worthlessness in such an environment. අන්න එහෙම නෙගටිව් ඉෆෙක්ට් එකක් තමයි එන්නේ. ඒ කියන්නේ තමන් නිකමෙක් වගේ කියන හැඟීමක් එනවනේ. එතකොට මේකේ උත්තරේ C නේ. ඒ අරටි කියවම අපිට එන්නේ මෙතන මේ නෙගටිව් ඉෆෙක්ට්ස් තියෙනවා කියන එක තමයි අපිට තේරෙන්නේ. Writer says that today viewers may be unwilling to criticize a work because මේ රයිටර් කියනවලු මේ අද කාලේ වීවර්ස්ලා වැඩිය මේක ක්‍රිටිසයිස් කරන්න කැමති නැති හේතුව මොකක් කියලා. lack of knowledge needed to support an opinion. එච්චර දැනුමක් නැතිකම. ඒක අපි තියමු. they fear that it may have financial implications. මොකක් හරි මුදල් මේ ප්‍රශ්න ගැටලු ඒක තියෙනවා කියලා. ඒකත් එහෙම එකක් අපිට ලොකුට බලමුකෝ තව ඉස්සරහට කියමු. they have no real concept of works value. ඇත්තටම මේ චිත්‍රක value එක මනින ක්‍රමවේදයක් නැතිකම. they feel their personal reaction is of no significance. අන්න ඒක නම් පොඩ්ඩක් සෙට් වෙනවා වගේ. ඒ කියන්නේ මේ අපි යෝකේ තැනකදී කියුවා no matter what අරයා මොනවා හිතුවත් වැඩක් නැහැ ඒකට value එකක් ලබා දීලා ඉවරයි කියලා වගේ එකක් කියුවා මට හිතෙන්නේ D කියලා බලමු. ඒක කොහෙන්ද ආවේ? මේක කොහොම කරත් මේකට value එකක් මේ ලැබිලා ඉවරයි කියලා වගේ එකක්. Furthermore, consideration of the value of the original works in its treasure house setting impresses upon the viewer that since these were originally produced, they have been assigned a huge monetary value more powerful than themselves. more powerful than themselves කියලා වචනය. එතකොට nothing the viewer thinks about the work is going to alter the value. So today's viewer is deterred from trying. deterred කියන්නේ prevented නේ. මෙන්න මේ වචනේ තමයි ඒකට ප්‍රධාන වෙන්නේ මේ deterred කියන වචනේ. prevented from trying to extend spontaneous, immediate, self-reliant kind of reading. අන්න ඒක තමයි මෙතෙන්ට එන්නේ. උත්තරේ D.
යාක මොනවා කරත් වැඩක් නැහැ. එතකොට එකක් හරිනේ. According to the writer අනුව the displacement effect on the visitor is caused by ඇයි මේ displacement එක effect එකක් තියෙන්නේ කියලා වෙනසක් තියෙන්නේ. Variety of works on display and the way of their arrangement. විවිධත්වය සහ ඒවා තියලා තියෙන ස්වභාවය. Impossibility of viewing particular works of art over a long period. දීර්ඝ කාලයක් බලන්න බැරිකම. Similar nature of painting and lack of great works. එක වගේවයි එච්චර හොඳ ලොකු සුපිරි වැඩ නැති එකයි. මේක එච්චර ගැලපෙන්නේ මේක මං හිතන්නේ. මේක පොඩ්ඩක් තියමු. Selected for exhibition. Inappropriate nature of individuals work. සුදුසු චිත්‍ර නෙවෙයිලු තෝරගෙන තියෙන්නේ. මේකත් අපිට ගැලපෙන්නේ නැහැ. මේකත් තියමු. ඒ කියන්නේ එහෙම එකක් කොහෙවත් කියලා නැහැ සුදුසු ඒවා. මෙතන variety of works on display and the way they are arranged. මේක ටිකක් හරි. ඒ කියන්නේ ගොඩාක් චිත්‍ර තියෙනවා variety එක වැඩිනේ කියලා තිබ්බනේ. මොකද්ද වැඩි කියලා තිබ්බා. Impossibility of viewing particular works of art for a long period of time. හරිද? displacement effect එක cause කරන්නේ. දැන් මෙන්න මේ A හරි B හරිනේ. අපිට මේ දෙකෙන් තෝරගන්න ටිකක් අමාරු හින්දා මේක මේ තියෙන displacement effect heightened by sheer volume කියන්නේ variety එක further heighten කියලානේ. ඒ කියන්නේ කලින් point එකක් අපි බලන්න. visitor may be struck by strangers of seeing size diverse painter කියන එක point එකක් brought together in an environment for which they were not originally created. Effect is further heightened by sheer volume. Volume එක ගැන තමයි මෙයා ලොකුවටම කියන්නේ. In case of major collections, there are probable more works on display than we could realistically. මේ කියන්නේ major collection එකක් නම්. හරි? major collection එකක් නම් ඒකට ගොඩක් කාලයක් යනවා කියලා තමයි කියන්නේ. මෙතන කියන්නේ displacement effect is caused by the variety of work on display and their arrangement. Impossibility of viewing particular works නෙවෙයි. particular works කියලා කියන්නේ යම් කිසි දේවල්. යම් කිසි දේවල් නෙවෙයි. ලොකු collection එකක් තිබ්බොත් අමාරුයි කියන එකනේ අපි අතන කියලා තිබ්බේ. එතකොට variety එක අනිවාර්යෙන් වෙනවානේ. heightened by the diversity කියන එක මේකේ the impossibility of viewing a particular works of art over a long period. ඒ කියන්නේ impossibility කරන්න බැරිකම මොකක් හරි යම් කිසි කලා නිර්මාණයක් දීර්ඝකාලීනව බැලීමේ නොහැකියාව. ඒ කියන්නේ එකක් තෝරගෙන ඒක දිගටම බලන්න බැරිලු. එහෙම එකක් කියන්නේ නැහැ. මෙතන කියන්නේ ගොඩක් තියෙන හින්දා අපිට මාස ගාණක් වුණත් යන්න පුළුවන් වගේ කතාවක්. ඒක නිසා ඒකට එන්නේ ඒ writer says that unlike other forms of art අනිකුත් මේ කලා නිර්මාණ වලට වැඩිය painting does not. මොකද්ද painting වල නැත්තේ? start and end time නේ. අපි කතා කරන්නේ involve direct contact එක ඒවා. හරි මේකේ දැන් උත්තරේ කොහෙද තියෙන්නේ? have no specific අනිත් කලා වගේ නෙවෙයි time එකක් නැහැ කියලානේ. මෙන්න මෙතන තියෙනවා. A fundamental difference between the painting and other art forms is that there is no prescribed time over which a painting is viewed. මේක තමයි එකෙන් කියන්නේ. ඊට පස්සේ 36 නා 40. Do the following statements agree with the views of the writer? writerගේ අදහස් වලට එකඟ වෙනවද? Yes, no, not given. හරි. Art history should focus on discovering the meaning of art using a range of media. Focus කරන්න ඕනලු ඒකේ තියෙන meaning එක තේරුම හොයාගන්න කලාවේ තේරුම හොයාගන්න එක එක කලාත්මක නිර්මාණවල ලොකු එකතුවකින් කියලා. එහෙම එකක් art history කට්ටියගේ focus එකක් ගැන අපිට කියලා නෑනේ. not should focus මෙයා එහෙම එකක් කියන්නෙම නෑනේ. if the statement contradicts කියන්නේ ඒ කියන්නේ මෙයා දරන මතයට opposite මතයක් දරනවා නම් කියලා not given කියන්නේ අපිට ඒක හරියටම එහෙමද කියලා කියන්න අමාරුයි කියන්නේ. මම ඒක පොඩ්ඩක් තමයි නම් not given කියන එක මේකේ අනිත් පැත්ත කියන්නෙත් නෑනේ. ඒක නිසා not given. මෙයා එහෙම එකක් ගැන කතා කරලා නැති හින්දා ඒක not මේකේ අනිත් පැත්ත කතා කරලා තිබ්බනම් එහෙනම් මේක no වෙනවා. ඒ කියන්නේ මෙයා කියලා තිබ්බනම් මේ වෙන එකක් කියලා තිබ්බනම් art history එක මේ focus කරන්න ඕනේ මේ මොකක් හරි ප්‍රසිද්ධ කලා නිර්මාණයක් අරගෙන ඒක detailly analyze කරලා කියලා තිබ්බනම්
මේ කියපු එකට විරුද්ධවනේ කියලා තියෙන්නේ. මෙතන කියන්නේ මේ රේන්ජ් එකක් ගන්න කියලා අරයා කියන්නේ ප්‍රසිද්ධ කලා නිර්මාණයක් ගන්න. එතකොට අදහස් දෙකක්නේ. එතකොට මේ අයිඩියා එක කන්ට්‍රඩික්ට් වෙනවා. ඒ කියන්නේ මේකට හත්පසින්ම වෙනස් මතයක් දරලා මේක බොරු වෙනවනේ. බොරු වෙනුනා නම් නෝ. නමුත් එහෙම එකක් කියලා නැති හින්දා නෝ. The approach of art historians conflicts with that of the art museums. නෑනේ. approach දෙකම එකයි කියලා තිබ්බනේ. මේක නෝනේ. මේ කියලා තියෙන එක වැරදි. ඒ කියන්නේ මෙන්න මෙතන කියන්නේ එහෙම එකක්. The approach මේ කියන්නේ අතීතයේ හිටපු කලාකාරයෝයි ආර්ට් මියුසියම් ගෙයි approach එක. එයාලගේ විදිය වෙනස් මේ වෙනසක් තියනවලු. ඒ දෙක වෙනස් කියලා කියන්නේ. එහෙම වෙනසක් නැහැ. මේ තියෙන this is in perfect harmony with the museum's function since the approach is dedicated to seeking out conserving authentic original. මේ මෙතන කියන්නේ consequently the dominant critical approach becomes that the art historian a specialized academic approach devoted මේ art historians කියන්නේ මෙන්න මෙතන අපිට පොඩ්ඩක් මිස් වෙච්ච පොයින්ට් එක. මේ dominant critical approach එක තමයිලු art historian කියන එක වෙන්නේ. හරිද? මේ approach එකේ නම. මේ art historian කියන්නේ කියන එක තමයි මේ කියන්නේ. ඒක ක්‍රමාවත් දාලා explain කරලා තියෙනවා. specialized academic approach. art historian කියන්නේ මට passage එකේ කියවද්දි වැරදිලා තියෙනවා. art historian කියන්නේ technique එක. ඒ technique එක මේ පැහැදිලි කරලා තියෙන dominant critical approach කියලා. ප්‍රධාන වැදගත් ක්‍රමවේදයක්ලු art historian කියන්නේ. මේක ඇවිල්ලා specialized academic approach එකක්. මේක ඇවිල්ලා ප්‍රධාන academic approach එකක්ලු devoted to discovery. මේක මොකටද මේ academic අධ්‍යාපනික ක්‍රමවේදයක් කියන එක තමයි art historian කියන්නේ අධ්‍යාපනික ක්‍රමවේදයක්. discovering the meaning of art. මේක මේ කියන්නේ මේක මේ educational content educational technique එකක් කියලා කියන්නේ. ඒක study කරන්න තියෙන විද්‍යාවක් වගේ. මේක this is in perfect harmony with the museum's function. අන්න එතන perfect harmony කියලා තියෙන්නේ. ඒක නිසා තමයි මේක නොවෙන් conflict වෙන්නේ නැහැ දෙකම එකයි. People should be encouraged to give their opinion openly on artwork. People should be encouraged. මිනිස්සු දිරිගන්වන්න ඕනලු ඒ කට්ටියන්ගේ මේ opinion එක කියන්න. එහෙම මිනිස්සු එහෙම කරන්නේ නැහැ කියලා නම් කියලා තියෙනවා. මේ කොහෙදිවත් කියන්නේ නැහැ ඒ කට්ටිය මේ දිරිගන්වන්න කියලා මේ people should be encouraged to give their opinion openly on works of art. Statement contradict නම් වෙන්නේ නැහැ. හොඳේ. contradict නම් වෙන්නේ නැහැ. එක්කෝ yes නැත්නම් not given. statement agrees නේ. මේක agree yes වෙන්න. මොකද මේක writer-ගේ මතයත් එක්ක එකඟ වෙන එකනේ. මේ writer කියන දේමනේ මේ වාක්‍යයෙන් කියවන්නේ. ඒ කියන්නේ writer-ගේ මතයට view එකට එකඟ වෙනවනේ. එතකොට 37 හරි ගියා 38 හරි. Reproduction of fine art should only be sold to the public if they are of high quality. මේක high quality නම් විතරයිලු මේ විකුණන්න ඕනේ. ඒ මේක කියලා නැහැ මේක reproduction of fine art should only be sold. මෙයා කියන්නේ ඒක publicly වැඩි කරලා දෙන්න ඕනි කියලා quality if they are of high quality. high quality කතන්දරයක් නම් කියලා නෑ. එතකොට reproduction should මේක quality වැඩි නම් විතරක් විකුණන්න ඕනේ. අරයා කියන්නේ විකුණන්න කියලා නිකන් quality වැඩි නම් විතරක් not given නේ. මේක not given කියලා තමයි මට නම් තියෙන්නේ. not givenද? ඒ කියන්නේ එයා කියනවනේ විකුණන්න කියලා. ඒක බෙදලා දෙන්න කියලා කියනවනේ මේ තියෙන්නේ අන්තිමට. If appropriate works of fine art could be rendered permanently accessible. permanently access කරන්න දෙන්න පුළුවන් නම් public එකට by means of high fidelity reproductions. එයා කියනවා high quality ඒවා විදියට දෙන්න ඕන. as literature and music already are. දැනටමත් ඔය එක කතා මේ sound ඒ වගේම විදියට high quality copies විදියට දෙන්න ඕන. The public may feel somewhat less away of them. ඒ ගැන එච්චරම මේ අර දුරස් බවක් හිතෙන ගන්න නැතිලු එතකොට. නමුත් මේක මේ බලධාරීන්ගෙන් ඉල්ලන එක
එච්චරම ලේසි වෙන එකක් නැහැ වගේ කියලා කියන්නේ. මෙයා කියනවා මෙතන reproduction should only be sold to the public if they are of high quality. quality වැඩි නම් විතරක් quality ඒවා දෙන්න ඕන කියලා එයා කියනවා. අතන passage එකේ quality ඒවා should only කියන තියෙන ඉඳා. ඒ කියන්නේ quality වැඩි නම් විතරක් විකුණන්න කතාවක් කියන්නේ. එයා කියන්නේ එයාගේ idea එක තියෙන්නේ මේ quality ඒවා දෙන්න ඕන කියලා මිනිස්සුන්ට publicly. Though in the future, those with power are likely to encourage more people to enjoy art. In the future, those with power මේ කියන්නේ මොකද්ද? අනාගතයේදී බලය තියෙන කට්ටිය තව encourage කරයිලු මිනිසුන්ට enjoy art. මේම එකක් unfortunately that may be too much to ask from those who are seeking to maintain and control artists. මෙයා කියනවා මේක unfortunately that may be ඒක නම් අර කට්ටිය ලව්ව කරගන්න බැරි වෙයි කියලානේ කියන්නේ. likely to encourage more people නම් less likely නේ. මේක එතකොට මේක contradict අරයාගේ view එක contradict කරනවා. එතකොට මේක no හරි not given හරි agree නම් වෙන්නේ නැහැ නේ කීයටවත්. එතකොට අරයාගේ view එක contradict වෙනවනේ. ඒ කියන්නේ සම්පූර්ණ අනිත් පැත්තනේ කියන්නේ. එතකොට මේකට එන්නේ no. 4 4යි 8යි 8යි 3යි 11යි හරි. ගියේ. මෙතන මේ අපි දැනගන්න ඕනේ not given කියන එකේ මෙන්න මෙතන මෙයා කියන මෙන්න මේ point එකේදී මේ ප්‍රශ්නේ හරියටම කියවන්න ඕනේ. මෙතන writer-ගේ view එක ගැන සලකලා බලලා උත්තර ලියන්න කියලා කියන්නේ. writer-ගේ view එක. එයාගේ දැක්ම හට එකඟද? ඒ එකඟට ඒ දැක්මට විරුද්ධද? නැත්නම් එයාගේ දැක්මත් එක්ක සසඳන්න බැරිද කියන එක තමයි මේ තුන. විරුද්ධ නෝ කියන්නේ. එයා දැක්ම ඒක වැරදි කියන එක නෙවෙයි. එයා කියන දෙයට විරුද්ධයි කියන එක තමයි නෝ කියන්නේ. ඒක හොඳට මතක තියාගන්න නැත්නම් වර්ධින්න. මේක ආපහු හොඳට කියවලා ආපහු ලියලා බලන්න. කාලේ අරගෙන හොඳට පැසේජ් එක තේරුම් ගන්න බලන්න. එතකොට මේක කීප වාරයක් කරාට පස්සේ වලට නිකම්ම ඊළඟ පැසේජස් ලේසියෙන් උත්තර ලියන්න පුළුවන් වෙනවා. ඉතින් බොහොම ස්තුතියි වීඩියෝ එක නැරඹුවාට.